සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් අපේ YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් මම මීට කලින් වීඩියෝ එකෙන් කතා කරා කොහොමද ටාස්ක් කම්ප්ලීට් කරලා YouTube channel subscribe කරලා මුදල් උපයන්නේ කියලා. එතනදී මම ඔයාලට කිව්වා ඒක මම පළවෙනි වීඩියෝ එකේ විදිහට account එකක් හදන හැටි කතා කරා. දෙවෙනි වීඩියෝ එකෙන් කොහොමද මේ ටාස්ක් කම්ප්ලීට් කරන්නේ සහ ඒකෙන් මුදල් උපයන්නේ කොහොමද කියලා කතා කරනවා කිව්වා. ඔන්න ඒ පොරොන්දුන විදිහටම අද දෙවෙනි වීඩියෝ එක අරන් ආවිල්ලා තියෙනවා. අද වීඩියෝෙන් කතා කරමු කොහොමද හරියට ටාස්ක් එකක් කම්ප්ලීට් කරන්න කියලා. තාමත් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරගන්න යාළුවනේ. වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. අද වීඩියෝ සම්බන්ධව ඔයාලට තියෙන idea එක අනිවාර්යෙන්ම ඔයාලා වෙනම තියෙන comment section එකේ comment එකක් දාන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝෙන් කතා කරමු කොහොමද මෙන්න මේ platform එකේ හරියට task එකක් complete කරන්න කියලා. ඔයා පළවෙනි වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් මම description එකේ දාලා තියන්නම් මෙන්න මේ පළවෙනි වීඩියෝට අදාළ link එක. අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. හරි ඉස්සරවම ඔයාලගේ ඉන්නේ platform එකට අදාළ account එක මෙන්න මෙතන open කරගන්න. දැන් අද අපි කතා කරනවා කිව්වේ කොහොමද හරියට මේකේ task එකක් complete කරන්න කියලා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ ඩෑෂ්බෝඩ් එකට ආපුවාම මෙන්න මේ ආකාරයට අපිට අදාළ ටාස්ක් ටික බලා ගන්න පුළුවන්. මෙතන අපිට ටාස්ක් ගොඩක් තියෙනවා. ඒකට අමතරව මේ ටාස්ක් තියෙන countries බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේවායි කරන්න තියෙන දේවල් මෙන්න මේ වගේ දේවල් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ ටාස්ක් එකකට මේගොල්ලෝ කොච්චර ප්‍රමාණයක් ගෙවනවද කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අලුතින්ම මේ content එක බලන කෙනෙක්ට නම් පොඩ්ඩක් මේක අපහැදිලි ඇති. ඉතින් ඒක නිසා ඔයාලා මේ content එක බලලා අපි මේක කරපු පළවෙනි වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඒකෙන් කතා කරා කොහොමද මෙන්න මේ platform එකේ account එකක් නිවැරදිව සකස් කරගන්නේ කියලා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන් ඒකේ පළවෙනි වීඩියෝ බලන්න. එහෙම නැත්නම් ඔයාලට පොඩ්ඩක් නොතේරෙන්න පුළුවන්. මම description එකේ දාලා තියන්න. දැන් මේක ටිකක් අපිට පල්ලෙහාට swipe කරගත්තාම බලා ගන්න පුළුවන් කොයි වගේ taskද තියෙන්නේ කියලා. හරි. දැන් මම අද ඔයාලට කියලා දෙන්නේ task එකක් නිවැරදිව complete කරන්නේ කොහොමද? මේ task එක මේගොල්ලන්ට යවන්නේ කොහොමද කියලා තමයි මෙන්න මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කිව්වේ. දැන් අපිට බලා ගන්න පුළුවන් සමහර ටාස්ක් තියෙනවා USA, ඕස්ට්‍රේලියා, ඊට පස්සේ ඉන්ටර්නැෂනල් මෙන්න මේ වගේ තමයි අපිට මෙන්න මේ ටාස්ක් තියෙන්නේ. ඒ කියන්නේ මේ ටාස්ක් අපිට ලබා දීලා තියෙන countries මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන අයිනෙම තියෙනවා මේ ටාස්ක් වලට මේගොල්ලෝ පේ කරන ගාන සහ ඔයාලා ටාස්ක් එකක් කරද්දි මෙන්න මේ සයිට් එක අනිවාර්යෙන් බලන්න මේ ටාස්ක් එක 100කට දීලා තියෙනවා නම් මේ 100න් කී දෙනෙක් මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා තියෙනවද මෙන්න මේ අපිට අයිනම් බලා ගන්න පුළුවන් නේ ඩන් කියලා තියෙනවා. දැන් මේක 150කට දීලා තියෙනවා 43 දෙනෙක් මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා තියෙනවා. මෙන්න මේ දේවල් හරියටම බලන්න ඕනේ. නැත්නම් මේ දීලා තියෙන හැම ටාස්ක් එකක්ම කරන්න යන්න එපා. මේකෙන් ගොඩක් අය කරලා තියෙන ටාස්ක් තමයි අපි කරන්න ඕනේ. දැන් මෙතන මම එක ටාස්ක් එකක් ක්ලික් කර ගන්නවා. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් දැන් මේ ටාස්ක් එකේ තියෙන්නේ මෙන්න මේ YouTube channel එක subscribe කරන්න. subscribe කරලා ඒක like එකක් දාලා comment එකක් දාලා screenshot එකක් ගන්න තමයි තියෙන්නේ. මම දැන් කියලා දෙන්නම් කොහොමද මේක කරන්නේ කියලා. දැන් YouTube channel විතරක් නෙමෙයි. මෙතන අපිට සමහර website වලට sign up වෙන්න වෙනවා. දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ website වලට sign up වෙද්දී ඔයාලා වෙනම email එකක් තියාගන්න. මොකද ඔයාලගේ personal email එක මේ වගේ දේවල් වලට use කරන්න එපා. දැන් අපි දන්නේ නැහැ මේ website ඇත්තේවද බොරුවේවද කියලා. අපි දැන් මේකේ මෙන්න මේ task නේ complete කරන්නේ. ඒකින්ද ඔයාලා මෙන්න මේ වගේ freelancing වල එහෙම නැත්නම් මෙන්න වගේ website වල වැඩ කරන්න ඔයාලා අනිවාර්යෙන් වෙනම email එකක් තියාගන්න. හරි යාළුවනේ. දැන් මම ඔයාලට පෙන්නන්න කොහොමද මේකේ task එක අපි complete කරන්න කියලා. මෙන්න මේ විදිහට දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මෙහෙම YouTube task එක. දැන් මෙතන අපිට බලා ගන්න පුළුවන් මේක කරන හැටි මේගොල්ලෝ දීලා තියෙනවා. මෙන්න මේ step ටික හරියටම කරන්න ඕනේලු. හරියටම කරොත් විතරලු මේගොල්ලෝ මුදල ගෙවන්නේ. ඒ විතරක් නෙමේ channel එක subscribe කරලා screenshot එක අරගෙන ඔයාලා මේ channel එක unsubscribe කරන්නත් එපා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ දීලා තියෙන rules ටික නීති ටික ඒ විදිහටම ඔයාලා පිළිපදින්න ඕනේ. නැත්නම් ඔයාලට මෙන්න මේ අදාළ මුදල මේගොල්ලෝ ගෙවන්නේ නැහැ කියලා මෙන්න මේගොල්ලෝගේ මෙන්න මේ නීති ටික යටතේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලා පොඩ්ඩක් මේ task එක කරන්න කලින් මේ ටික හොඳට කියවන්න. කියවලා මොකද්ද කරන්න තියෙන්නේ කොහොමද task එක කරන්නේ මේ ටික අනිවාර්යෙන් අධ්‍යයනය කරන්න. ඔයාලට ඉංග්‍රීසියෙන් නොතේරෙන කෙනෙක් නම් මේ ටික Google Translate කරගන්න. ඔයාලට පුළුවන් Google Translate එකෙන් සිංහලට translate කරලා කොහොමද මේක කරන්න කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඔන්න ඔය ටික ඔයාලා හොඳට අවධානයෙන් අහගෙන ඉඳලා මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරන්න පටන් ගන්න. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්නේ සහ මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා නිවැරදිව මේගොල්ලන්ට යවන්නේ කොහොමද කියලා තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. මෙතනදී මම සිලෙක්ට් කරගන්න යාළුවනේ මෙතන අපි හැමෝටම කරන්න පුළුවන් දේ මේ වෙබ්සයිට් වල sign up වෙන එක. මම ඔයාලට දැන් කියලා දෙන්නේ කොහොමද මෙන්න මේ වෙබ්සයිට් එකකට sign up වෙන්නේ කියලා. ඔයාලා මෙන්න මෙහෙම අදාළ ටාස්ක් එක ක්ලික් කරගත්තාම link එකක් දීලාදී මේ link එක ඔයාලගේ browser එකේ ඔයාලේ link එක ක්ලික් කරන්න.
ක්ලික් කරත්තාම ඔයාලව මෙන්න මේ වගේ අදාළ සයිට් එකට අරන් යනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් sign up කියලා ඔප්ෂන් එක. මෙතනදී මෙන්න මේ sign up කියන ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ email එකයි මෙතෙන්ට password එකකුයි දීලා මෙන්න මේකේ sign up වෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ email එකයි password එකයි දීලා මෙන්න මේ ටික් එක ක්ලික් කරලා මෙතන sign up new email කියන එක ක්ලික් කරගන්න. හරියාලේ ඊට පස්සේ ඔයාලා මෙන්න මේකේ sign up කියන එක ක්ලික් කරගෙන මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ඊට පස්සේ ස්ක්‍රීන්ෂොට් එක ගහගෙන ඔයාලට පුළුවන් ඉන්නේ ටාස්ක් එකට නැවතත් යන්න. ගියාම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම තියෙනවා මෙතන print කියලා ඔප්ෂන් එකක්. මෙතන ඔප්ෂන්ස් දෙකක් තියෙනවානේ. මෙන්න මෙතනින් print කියන එක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන මෙතන තියෙනවා browse image කියලා ඔප්ෂන් එක. මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයාලගේ ෆයිල් එක ඔයාලා ගහපු ස්ක්‍රීන්ෂොට් එක මෙතෙන්ට අප්ලෝඩ් කරන්න. මෙන්න මෙහෙම ඔයාගේ PC එකෙන් නම් ඔයාලට PC එකෙන් පුළුවන්, ෆෝන් එකෙන් නම් ගැලරි ඕපන් වෙයි. මෙතෙන්ට අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරපුවාම යාළුවනේ මෙන්න මේ විදිහට URL එකක් ලැබෙනවා. URL එක කියන්නේ මේකට අදාළ link එකක් හම්බ වෙනවා. මෙන්න මෙහෙම බලන්න පුළුවන් success කියලා. මෙන්න මේ link එක තමයි ඔයාලා click කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේ link එක ඔයාලා copy කරගන්න ඕනේ. මේ link එක copy කරගන්න හරියට මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ link එක මේ විදිහට ඔයාගේ phone එකෙන් හෝ PC එකෙන් copy කරගන්න. කොපි කරගෙන ඔයාලා නැවතත් අපේ වෙබ්සයිට් එකට යන්න. ඒ කියන්නේ අපි අර වැඩ කරන වෙබ්සයිට් එකේ තියෙන්නේ මේක අර අපි තෝරගත්ත ටාස්ක් එකට යන්න. ටාස්ක් එකට ගියාම මෙතන සුදු පාටින් box එකක් බලා ගන්න පුළුවන් නේ අයිනෙම. මෙතෙන්ට ඔයාලා අර link එක දින්න. link එක දීලා මෙතන submit කරන්න. ඔන්න ඊට පස්සේ ඔයාලගේ ටාස්ක් එක සාර්ථකව හරි ගියා කියලා මෙතන බලා ගන්න පුළුවන්. your task complete කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ටාස්ක් එක දැන් මේගොල්ලෝ පැය 24ක් ඇතුළත රිවිව් කරනවලු. ඒ කියන්නේ අපි මේ කරපු ටාස්ක් එක අපිට මෙන්න මේ completed task කියන එකට ගියාම අපේ කරපු ටාස්ක් එක මෙතන වැල්ලා තියෙනවා. මේ ටාස්ක් එක මේගොල්ලෝ පැය 24ක් ඇතුළත රිවිව් කරලා මේකට අදාළ මුදල අපිට ගෙවනවා කියලා තියෙනවා. මෙතන මේ ටාස්ක් එක USA වගේ රටක තමයි දීලා තියෙන්නේ. මේකට අදාළ මුදල ගෙවනවා කියලා තියෙනවා. දැන් අපි ඉන්නේ ශ්‍රී ලංකාවේ නිසා ශ්‍රී ලංකාවේ කෙනෙක් තමයි මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා තියෙන කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ සයිට් එකේ මුදල් උපයන්නේ. ඔන්න මම පොරොන්දු වෙන විදිහටම ටාස්ක් එකක් කම්ප්ලීට් කරන හැටි, ඊට අමතරව මේ කම්ප්ලීට් කරන ටාස්ක් එක යවන හැටි මේ හැමදේම ඔන්න ඔයාලට කියලා දුන්නා. දැන් මෙතන මම එකයිනේ කියලා දුන්නේ. මේ විදිහටම තමයි අනිත් ටාස්ක් ටිකක් කරන්න තියෙන්නේ. YouTube channel subscribe කරන්න, SEO ගැන දැනුමක් තියෙනවා නම් SEO කරන්න, Facebook page like කරන්න, TikTok account follow කරන්න, මේ වගේ හැමදේම මෙතන තියෙනවා. එකක් දෙකක් නෙමේ. සාමාන්‍යයෙන් ඔයා උනන්දුනොත් එimhe මේ ටාස්ක් ටික කරගත්තොත් දවසට $25ක් 30ක් earn කරගන්න පුළුවන්. සමහර ටාස්ක් තියෙනවා $5ක් ගෙවනවා. සමහර ඒවා තියෙනවා $10ක් ගෙවනවා. ඉතින් මේ $10ක් ගෙවනවා ඔයාලට ටිකක් අමාරු වෙයි. ඉතින් එච්චර දුර දිග යන්න ඕනේ නැහැ. $5ක් 4ක් ගෙවන ටාස්ක් ටිකක් කරගත්තොත් ඔයාලට හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ දැන් හොයන සල්ලි withdrawal කරගන්න එක තමයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේගොල්ලෝ දීලා තියෙන email එකට ඔයා $8කට වඩා හොයලා තියෙනවා නම් email එකක් දාන්න මෙන්න මෙහෙමයි මම දැන් $8කට වඩා හොයලා තියෙනවා. මට පුළුවන් ද මගේ payment එක ලබා ගන්න කියලා ඔයාලා දාන්න. දැන් ඉංග්‍රීසියෙන් දාන්න බැරි කෙනෙක්ට සිංහලෙන් ගහලා Google Translate කරලා මේකට mail එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන step ටික තියෙන ප්‍රශ්නයක් නැහැ. මෙතන දාලා තියෙනවා මෙන්න මේ email එකට email එකක් දාන්නලු. ඊට පස්සේ ඔයාලා email එකට log වෙලා ඉන්න site එකේ email එක මේගොල්ලන්ට යවන්නලු. PayPal එකේ email එක මේගොල්ලන්ට යවන්නලු. ඊට පස්සේ දාලා තියෙනවා පැය 24ක් හෝ පැය 48ක් ඇතුළත ඔයාගේ PayPal එකට මේගොල්ලෝ withdrawal එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා දෙනවා. දැන් ගොඩක් අය හිතන්න පුළුවන් මේක හරියයිද කියලා. ඒත් ඔයාම හිතන්න අර task 400ක් දීලා තියෙන එකෙන් සමහර අය task 300ක් complete කරලා තියෙනවා. ඒ කියන්නේ මේකේ ගොඩක් අය වැඩ කරලා මේගොල්ලෝ මුදල් උපයනවා. ඒකින්ද මේවා හරියයිද නැද්ද කියලා හිතන්න එපා. අනිවාර්යෙන් try කරලා බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මෙන්න මේ සම්බන්ධව තමයි යාළුවනේ කතා කරේ. ඔන්න emoney ගැන ඉගෙන ගන්න මගේ යාළුවෝ හැමෝටම වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න, යාළුවන්ට share කරන්න. ඉතින් අපේ WhatsApp group එක සහ WhatsApp channel එක දාලා දෙනවා. මේක මම ඔයාලට ඉස්සරහට emoney කියන්නේ free කියලා දෙන්න හිතන් ඉන්නවා. අනිවාර්යෙන් එන්නේ social media වලට join වෙන්නට අමතක කරන්න එපා. ලංකාවේ site එකෙන් කොහොමද නොමිලේ මුදල් උපයන්නේ කියලා මම පළවෙනි comment එක සහ description එකේ දාලා තියෙනවා. අන්න ඒ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම content එකකින් හම්බෙනවා සුබ දවසක් ඔයාලා හැමෝටම.